සුබ දවසක් හැමෝටම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ දවස්වල තියෙන ප්‍රශ්නයක් ගොඩක් අයට Amazon එකේ පැකේජ් එක යනවා, Amazon එකේ රිසිප්ට් එක යනවා කස්ටමර්ට. එතකොට කස්ටමර් කේස් එකක් ඕපන් කරන්න ඉඩ තියෙනවා, නෙගටිව් ෆීඩ්බැක් එකක් දෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් එයා දිගින් දිගට මේ කේස් එකට එක එක ප්‍රූෆ් දදා අනම්මනම් කර වද දෙන්න ඉඩ තියෙනවා. ඒක අපිට වළක්වා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. Amazon එක ඇතුළෙන්ම මේකට වෙන විශේෂ accounts ඕන නැහැ. අපිට අපේ normal Amazon Prime use කරන්න ඕන මේකට. Amazon Prime අනිවාර්යයෙන්ම use කරන්න වෙනවා අපිට. Prime use කරන නිසා අපිට ක්‍රමයක් තියෙනවා. Amazon එකේ පැකේජ් එකේ යන්නේ නැතුව ඒ product එකට එන original පැකේජ් එකේම customer ට item එක deliver කරන්න. ඒ process එක කරන්නේ කොහොමද කියලා තමයි මම අද පැහැදිලි කරලා දෙන්න කියලා හිතුවේ. මේක උඩින් පල්ලෙන් බලන්න එපා. මේක හරියට බලා ගන්න. මේක setup කරගන්න process එක කියලා දෙන්නම් අද. ඒ විදිහට හැමෝම හරියට වීඩියෝ එක බලලා account එක setup කරගන්න. account එක setup කරගෙන ඊට පස්සේ දාන orders මම මේ කියලා දෙන විදිහට orders දාන්න. එතකොට ඔයාලට ප්‍රශ්න ගොඩක් අඩු වෙනවා. පොඩක් නිදහසේ ඔයාලට orders ටික කරගෙන යන්න පුළුවන් වෙනවා. මේක අපි කස්ටමර්ටත් තේරුම් කරනවා මොකද්ද මෙතන වෙන process එක කියලා. එයාගේ සැකේ දුරු කරන්න අපි Amazon එකේ package එක යන්න දෙන්නෙත් නැහැ. වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේක setup කරගන්නේ කියලා. right මේ වැඩේ කරගන්න මෙහෙමයි. අපි ඉස්සෙල්ලාම අපේ මේ normal Amazon account එකට log වෙන්න ඕනේ. ඒක Amazon business account එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. individual account එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයා Prime එකට අනිවාර්යයෙන් register වෙලා ඉන්න ඕන. Prime එකට register වෙලා ඉන්න එක විතරයි අනිවාර්ය. account එක business account එකක්ද individual account එකක්ද කියලා නැහැ. මේ දෙවිදියටම ඔයාට මේ account එකේ වර්ගය මොකක් වුණත් කරන්න තියෙන පිළිවෙල එකයි. එතකොට මේ කියන විදිහට තමයි account එක setup කරගන්න තියෙන්නේ. ඔයාලා මතක තියාගන්න මේකට අලුතෙන් email address දෙකක් ඕන වෙනවා. එකක් අපිට request එක යවන්න සහ එකක් ඉස්සරහදී අපිට එනවා අපේ මේ අපි add කරන account එකේ on login එකක් create කරගන්න කියලා. ඒකට එක email address එකක් ඕන වෙනවා. එතකොට Amazon එකට පාවිච්චි කරපු නැති අලුත් email address දෙකක් ඕන වෙනවා මේ වැඩේට. ඒක ඔයාලා කලින් හදාගෙන account එක setup කරගන්න. මුලින්ම අපි යන්න ඕන මෙතන වගේ නම පෙන්වන තැන click කරන්න. ඊට පස්සේ ඔයාගේ Prime membership එකට යන්න. right ඊට පස්සේ මෙතන update cancel and more කියන එක click කරන්න. එතන manage your household කියන එක click කරන්න. ඊට පස්සේ මේ වගේ page එකකට අපි එනවා. මෙතනින් add teen කියන එක click කරන්න. ඊට පස්සේ අපිට පෙන්නනවා මේක teen account එකක් විදිහට තමයි add වෙන්නේ. Prime එකේ හම්බෙන 2 day fast shipping එක මේ account එකටත් හම්බ වෙනවා. අර Prime එකේ තියෙන අනිත් benefit ටිකත් මේකට හම්බ වෙනවා කියලා තියෙනවා. එතකොට මේක මේ අවුරුදු 13ක් 17ක් අතර කෙනෙක් විදිහට තමයි මේ account එක අපි add කරන්න ඕන. මම ඒක add කරන විදිය කියලා දෙන්න. මේ page එකට ආවට පස්සේ create teen login now කියන එක click කරන්න. right ඊට පස්සේ මෙතනට ඔයාලා නමක් දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා ඒ ළමයාගේ birthday එක click කරන්න ඕනේ. ඒකට මාසේ නම් මොකක් වුණත් කමක් නැහැ. එතකොට අවුරුදු 13ක් 17ක් අතර වෙන විදියට අවුරුද්ද කැල්කුලේට් කරගන්න. එතකොට මෙතන 17යි කියලා ගත්තොත් අපි 2006 දෙමු මෙතෙන්ට. දීලා කන්ටිනියු කරන්න. right ඊට පස්සේ මෙතන order approvals කියලා page එකකට අපි එනවා. automatically approve all orders කියන එක click කරලා කන්ටිනියු කරන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට තමයි අපි හදාගත්ත පළවෙනි email address එක ඕන වෙන්නේ. මම මෙතෙන්ට මේ request mail කියලා එකක් දාගෙන තියෙනවා. මේක මම මෙතෙන්ට paste කරගන්නවා. ඔයාලත් email address දෙකක් පාවිච්චි කරන්න මේකට. දීලා continue කරන්න. ඊට පස්සේ මෙතන මේ අපි දීපු email address එකට request එකක් ගියා කියන එක පෙන්නනවා. invite එකක් send කරා කියලා. ඊට පස්සේ ඔයා දීපු email address එකට log වෙන්න. log වෙලා මෙන්න මේ create your profile here කියන එක click කරන්න. මම මේ link එක වෙන browser එකකට දාගන්නවා. ඔයාලත් මේ වැඩේට browser දෙකක් use කරන්න. invite එක ගෙන්න ගන්න email address එකට අලුත් browser එකකින් log වෙලා ඉඳලා link එක ආවට පස්සේ ඒ browser එකේ අලුත් browser එකකින්ම click කරලා මේ step එකට එන්න. ඊට පස්සේ මෙතෙන්ට අපිට එනවා create your own login කියන එක. ඊට පස්සේ මෙතෙන්දි තමයි අපිට අර ඕන වෙන්නේ මම කිව්වේ තව email address එකක් ඕන වෙනවා කියලා. අන්න email address එක මෙතෙන්ට තමයි අපිට ඕන වෙන්නේ. මෙතනින් දෙන්න create your login කියන එක. දීලා මෙතෙන්ටත්
නමක් දෙන්න, පාස්වර්ඩ් එකකුත් දෙන්න. දීලා verify email එක ක්ලික් කරගන්න. OTP එක ඇවිල්ලා ඒක දීලා verify කරගන්න. ඊට පස්සේ මෙතෙන්ට ඕන වෙනවා ෆෝන් නම්බර් එකක්. මේ ෆෝන් නම්බර් එකත් ඔයා Amazon වලට කලින් යූස් කරපු නැති ෆෝන් නම්බර් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට SMS එකක් එනවා OTP එක. ඒ OTP එක මෙතනට දෙන්න. right. අපි ටීන් account එක හැදලා ඉවරයි. අපි ටීන් account එක හදාගත්තට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. normal විදියට normal Amazon account එකක් වගේම තමයි තියෙන්නේ. අපේ original Amazon account එකට ඇවිල්ලා එතනින් ආපහු යන්න Prime membership කියන එකට ගිහිල්ලා යටට යන්න. එතන manage your household කියන එක click කරන්න. මේක අපි order එකක් දාන්න කලින් කරන්න ඕන. අපි දැන් ටීන් account එකක් හදාගෙන ඉවරයි. ඒක අපි මේ setup කරන්න තමයි යන්නේ. අපිට ඕන විදියට orders දාගන්න. එතෙන්දී මෙන්න මේ මధుරංග කියන profile එක තමයි අපි අලුතෙන් add කරපු profile එක. එතන edit profile කියන එකට මම යනවා. මෙතන අපි අර කලින් click කරපු orders automatically approve වෙන කතන්දරේ තියෙන්නේ. ඒක okay. එතකොට අනිත් ටිකත් okay. ඒක අවුලක් නැහැ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා payment and addresses කියලා. මෙතන teen settings කියන එක ඔයාලා click කරන්න. ඊට පස්සේ මෙතන choose payment method කියන එක click කරලා ඔයාලගේ password එක දෙන්න. right. ඊට පස්සේ අපි payment එක කරන card එක මොකක්ද කියලා අහනවා. මෙතෙන්ට ඔයාලා order place කරන Payoneer card එක select කරලා දෙන්න. මම මෙතනින් මේ card එක තියලා continue කරගන්නවා. ඊට පස්සේ billing address එකත් අර අපි normal දැම්ම වගේම තමයි අපේ card එකක් දෙනවා නම් අපේ default billing address එක තමයි දෙන්න ඕන. දීලා use this address දෙන්න. right. එතකොට payment method එක okay. right. ඊට පස්සේ තියෙන්නේ approved shipping address කියන එක. මේක click කරන්න. මෙතන click කරලා ඔයාලා දැන් අලුතෙන් order එකක් යවන්න තියෙන buyer-ගේ address එක මෙතෙන්ට add new address කියන එකට දෙන්න. එහෙම නැත්නම් ඔයාලගේ orders වලට ගිහිල්ලා එතනින් මේ අපි අර කලින් තිබිච්ච address එකක් edit කරාට පස්සේ එතන අපේ available තියෙන address ටික පෙන්නනවා. ඉන්න පොඩ්ඩක් මම ඒකත් ඔයාලට හදන විදිය කියන්නම්. මෙතන ඔයාලට account යන්න පුළුවන්. account ගිහිල්ලා ඔයාලගේ your address කියන එක click කරන්න පුළුවන්. මෙතෙන්ට ඔයාලගේ අලුත් buyer-ගේ address එක දෙන්න. එහෙම නැත්නම් මේ තියෙන address එකක් edit කරලා ගන්න. දැනට ship කරන්න තියෙන order එකේ එතකොට අලුත් order එකක් නිතරම දාන්න ආවට පස්සේ main account එකෙන් මෙතන තියෙන address එක අපි කලින් add කරන්න ඕන. කරලා තියන්න ඕන teen account එකට එක address එකක් දෙන්න පුළුවන්. ඒක අර සැරින් සැරේ address වෙනස් කරන්න බෑ. මේ ඒක නිසා අපි මෙතනින් කලින් address එක add කරලා තමයි මෙතෙන්ට යන්න ඕන. approve shipping settings මේ shipping address කියන තැනට. එතකොට මේක order එකෙන් order එකට ඔයාට update කරන්න සිද්ධ වෙනවා main account එකේ. ඊට පස්සේ තමයි මෙතෙන්ට ගිහිල්ලා ආපහු මේ teen settings වලට ඇවිල්ලා අපි මේ ආපු step ටික පිළිවෙලටම ඇවිල්ලා approve shipping address කියන එක click කරගන්න ඕන. ඊට පස්සේ මම මෙතෙන්දී අලුත් address එකක් add කරන්න යන්නේ නැහැ. මම මෙන්න මේ Enolex කියන address එක දෙනවා. දීලා continue කරගන්නවා. ඔන්න අපේ teen account එකට අදාළ settings ටික මෙතනින් හරි. මූලික settings ටික ඔක්කොම හරි. payment එක හරි. අපිට මෙන්න මේ payments ඒ ටික හරි. card approve මේ card add කරන ඒවා billing address ඒ ටික okay. අපි මෙන්න මේ address book එක තමයි නිතරම Prime එක ඇතුලෙන් ඇවිල්ලා වෙනස් කරගන්න ඕන. ඒක මෙතෙන්දි වෙන පොඩි මේ අමතර වැඩක් ඉතින් මේක කරන්න වෙනවා. මේ විදිහට අපිට order එක දාගන්න නම් right. ඊට පස්සේ අපිට තියෙන normal විදිහට item එකක් buy කරන්න තමයි ඔයාලට ඕන item එකක් දාගන්න පුළුවන්. මම මෙතනින් මේ item එක දාගන්නවා. දාගෙන add to cart කරන්න. ඊට පස්සේ මම cart එකට යනවා. මෙතනින් item එක select කරගෙන proceed check out දෙන්න. right. මෙතෙන්දී අපේ address එක හරිය. අපි අර කලින් account එකෙන් set up කරලා දීපු address එක තමයි default address එක විදිහට වැටෙන්නේ. ඊට පස්සේ payment method එක විදිහට parents card කියන එක පෙන්නන්නේ. මොකද අපේ main account එකේ තියෙන card එකක් තමයි මෙතෙන්ට payment එක විදිහට add වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන යටින් අමුතු එකක් පේනවා ඇති packaging that show what's inside කියලා. මොකක්ද මේ කියන්නේ? මේ කියන්නේ මේ package එක මේ item එක එන original package එකෙන් තමයි දැන් අපිට එනවා කියලා කියන්නේ. ඒ කියන්නේ Amazon එකෙන් මේක brand කරන්නේ නැහැ. ඒ කියන්නේ Amazon package එකක නෙමෙයි මේක එන්නේ. අපිට ඕන නම් මෙතනින් ship in Amazon package කියන එක click කරලා ඉවර වෙලා normal box එකෙන් Amazon box එකකට දාගන්න පුළුවන්. මෙතෙන්දි පැහැදිලි කරලා දීලා තියෙනවා එයාලා මොකක්ද වෙන්නේ කියලා. ඒක free තමයි කරලා දෙනවා කියන්නේ. නමුත් මෙතන අපිට තියෙන වාසිය තමයි Amazon එකේ package එක යවන්න නැතුව අපිට order එක යවන්න පුළුවන් customer-ට. මෙන්න මේ දේ තමයි ඔයාලට මෙච්චර වෙලා මට කියලා දෙන්න ඕන උනේ. මුල ඉඳලම account එක හදන තැන ඉඳලා මේක setup කරගෙන එන පිළිවෙල කියලා දුන්නේ මෙන්න මේ දේ පෙන්වන්න තමයි.
එතකොට මේ ඔප්ෂන් එක අපි ක්ලික් කරන්න ඕනේ නැහැ. එතකොට මේ ප්‍රොඩක්ට් එක දැන් Amazon එකට ආපු විදියක් තියෙනවනේ පැකේජ් එකක්. ඒ පැකේජ් එකේම තමයි අපේ කස්ටමර්ට යන්නේ. එතකොට අයිටම් එකට මොකක් හරි ඔරිජිනල් බොක්ස් එකක් આવද ඒකේ තමයි යන්නේ. එතකොට අර Amazon එකේ ලෝගෝ එක ගහලා ප්‍රයිම් කියලා ලෝගෝ එක ගහලා ඒ බොක්ස් එකක නෙමෙයි යන්නේ. ප්‍රයිම් එකෙන් තමයි අයිටම් එක ඩිලිවර් කරන්නේ. නමුත් අයිටම් එකේ බොක්ස් එකේ ප්‍රයිම් Amazon එහෙම කියලා මුකුත් ගහලා නැහැ. සාමාන්‍ය normal අයිටම් එකක් විදියට තමයි යන්නේ. මෙයාලගේ අර බ්‍රෑන්ඩින් වැඩක් විදියට මෙයාලා කියනවා මේක අපි ෆ්‍රී දෙන්නේ කැමති නම් Amazon පැකේජ් එකෙන් පැක් කරලා දාගන්න කියලා. මේකේ තියෙන වාසිය අපිට යූස් කරන්න පුළුවන්. මේ විදිහට කරලා බලන්න. සමහර වෙලාවට ඔයාලට සමහර අයිටම්ස් වලට මේක පෙන්වන එකක් නැහැ. මේක පෙන්නුවේ නැති වුණොත් ඔයාලා මෙතනින් දැන් මෙතෙන්දී මේ අපි gift option එක දාන්න ඕන නැහැ. මොකද පැකේජ් එකක් කියන්නේ නැහැනේ. මේ ඒක නිසා gift option එක වැඩක් නැහැ. එතකොට මේ විදිහට දැන් Amazon පැකේජ් එක යන items තියෙනවා සමහර ඒවා. සමහර address වලට එහෙම දැන් අපි මේ දීපු address එකට මේක Amazon පැකේජ් එකේ නැතුව අපිට යවන්න පුළුවන්. අපිට gift option එක දාලා යවන්න වෙන items වලට කරන්න ඔයාලා එතකොට Amazon පැකේජ් එක යනවා තමයි. Amazon පැකේජ් එක ගියාට අපිට gift option එක යටතේ අපිට පුළුවන් මේක තුනටම දාගන්න ඕන. එකට දාන්න නැහැ. මම එකකට දාලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ මැසේජ් එක දාන්න gift message එකට. දාලා මෙතන from කියන තැනට ඔයාලගේ eBay username එක add කරන්න. eBay username එක add කරන්න. එතකොට අපිට ඔය gift receipt එක බයර්ට අපේ කස්ටමර්ට eBay කස්ටමර්ට ඊමේල් එකක් විදියට යවන්නත් පුළුවන්. ඒකටත් ඔයා මෙතෙන්ට ටික් එක දාලා ඉවර වෙලා අපේ eBay එකේ බයර්ගේ ඊමේල් ඇඩ්‍රස් එක අපිට order details වලින් ගන්න පුළුවන්. එතනින් අරගෙන මෙතන ඊමේල් ඇඩ්‍රස් එකක් දාගෙන save gift option කියන එක ක්ලික් කරලා order එක send කරන්න. මොකද මේක ගියාට පස්සේ මෙතනදී මේක උනේ මොකක්ද මේ Amazon MCF ගැන මේක පැහැදිලිව ඔක්කොම කියලා දීලා තියෙන්නේ. මේ අපි මැසේජ් එකේම කියලා තියෙනවා. එතකොට මේක already අපි දාලා යවුවට පස්සේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කස්ටමර් තේරුම් ගන්නවා මොකක්ද මෙතන වෙලා තියෙන්නේ කියලා. මෙතන දැන් platform දෙකක sell කරද්දී selling fees වැඩි වෙනවා. ඒ කතන්දරේ ඔක්කොම දාලා තියෙන්නේ. මේක සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්න තිබුණොත් අපේ Facebook group එකෙත් අහන්න උදව්වක් දෙන්නම්. මේ විදිහට අපිට ගොඩක් orders වලට Amazon package එක නැතුව යවන්න පුළුවන්. එකම දේ අපි අර main account එකෙන් ඇවිල්ලා address එක සැරින් සැරේට වෙනස් කරලා දෙන්න ඕන මෙතෙන්දී. අපි මේක මේ ටීන් account එකකින් මේ order එක දාන නිසා. මේ දේ තමයි මට අද ඔයාලට කියලා දෙන්න ඕන උනේ. Amazon package එක යවන්න නැතුව negative feedback වෙන එකට customers ලා game ඉල්ලන එකට මොකක්ද කරන්න ඕන කියන solution එකක් විදියට. අනිත් දේ තමයි මතක තියාගන්න මේක මේ හැම කස්ටමර් කෙනෙක්ම අදින ප්‍රශ්නයක් නෙමෙයි. මේක බැලන්ස් වෙනවා ඔයා දෙන කස්ටමර් සර්විස් එකත් එක්ක. එතකොට බයර්ට මැසේජ් එකක් දෙකක් දාලා මේ දවසට එනවා අයිටම් එක එහෙම කියලා පොඩි අප්ඩේට් එකක් එහෙම දීලා තියන්න. එතකොට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මේක බැලන්ස් කරගන්න පුළුවන්. අපිට හැම කස්ටමර් කෙනෙක්ම සතුටු කරන්න බෑ. අතින් ගෙනහිල්ලා දුන්නත් අතේ අයිටම් එක ගෙනහිල්ලා දුන්නත් ප්‍රශ්නයක් දාන කස්ටමර් කෙනෙක් නම් ප්‍රශ්නයක් දානවම තමයි. ඒක නිසා ඒව ගණන් ගන්න එපා. එනේන බය මේක අහලා ඔයාලට කරදර කරන්නේ නැහැ නේ. ඔයාලගේ නැහැ ඕඩර් එකටම මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැනේ. ඒක නිසා මේ බොරුවට බය වෙන්න එපා. කරගෙන යන්න පුළුවන්. දැන් මෙච්චර කාලයකට කරගෙන ආපු අයත් කරගෙන ආවේ මාසෙට ඕඩර් 100 කරන සහෝදරයෝ බව අපේ ෆුල්ෆිල්මන්ට් සර්විස් එකේ ජොයින් වෙලා ඉන්නවා. එයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. එයාලා ඒවා බැලන්ස් කරගන්න විදියක් දන්නවා. මේක අර බෑ කිය හැමදාම එකම තැන හිටියොත් ඉතින් බෑම තමයි. වැඩේ කරන්න තමන් ඉගෙන ගන්න ඕන. අලුත් ඔප්ෂන් හොයා ගන්න ඕන. අලුත් විදිහට try කරලා බලන්න ඕන. කස්ටමර් ට්‍රීට්මන්ට් වැඩි කරන්න ඕන. හැමදාම මේකට මේ බයේ අර එහෙම කර ඉඳලා හරියන්නේ නැහැ. මේක ඔයා වර්චුවල් කරත් මොනවා කරත් මේකත් තව බිස්නස් එකක්. තව මිනිස්සෙක් තමයි ඔයා විකුණන්නේ. ඉතින් මිනිස්සෙක් හැන්ඩල් කරන විදිහට මේක හැන්ඩල් කරන්න ඉගෙන ගන්න. මම හිතනවා මේකෙන් ප්‍රයෝජනයක් කට්ටිය ගනී කියලා සහ ගොඩක් වැදගත් ටොපික් එකක් තමයි අද ඔයාලට කියලා දුන්නේ. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ Enolex Dropshipping Help Facebook group එකට post එකක් විදියට දාන්න. Amazon එකෙන් dropshipping කරද්දී එන ප්‍රශ්න වලට උදව් කරන්න ලොකු පිරිසක් එතන ඉන්නවා. Enolex එකෙන් Amazon to eBay dropshipping කියලා දුන්නා වගේම එන ප්‍රශ්න වලටත් විසඳුම් තියෙනවා. ඒවට ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. පුළුවන් හැම දෙයකටම විසඳුම් දෙනවා සහ ප්‍රශ්න එනේවා පුළුවන් තරම් අඩු කරගෙන මේක ඉස්සරහට කරගෙන යන විදිය තමයි මම ඔයාලට කියලා දෙන්නේ. එහෙමනම් අදට මේ දේවල් ටික තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම ජය.